ආයිබෝවන් දිවිස් කේක් YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ නිවැරදිව කොහොමද fondant icing එකක් හදාගන්නේ කියලා. මම මේ හදන fondant icing එක ඔයගොල්ලන්ට normal butter cake එකක් හෝ ribbon cake එකක්, chocolate cake එකක් වගේ ඕනම cake එකක් cover කරන්න පාවිච්චි කරන්න පුළුවන්. මම මගේ channel එකේ කලින් දාලා තිනවා fondant icing හදන හැටි. මම මේ වීඩියෝ එක දාලා තියෙන්නේ වැස්ස දවස් වලට කොහොමද fondant එක හදාගන්නේ කියලා. අපි අද හදන්නේ normal fondant එක. මේ icing එකෙන් සාමාන්‍යයෙන් කිලෝ 1.5ක් විතර වගේ cover කරන්න පුළුවන්. එහෙනම් අපි දැන් බලමු icing එක කොහොමද හදන්නේ කියලා. දැන් මම මෙතනදී ඇල් වතුර මේසේ හැඳි 4.5ක් මෙහෙම ඩබල් බොයිල් කරන භාජනයට දාගන්නවා. මෙතෙන්දී උණු වතුර පාවිච්චි කරන්නත් පුළුවන් ඕගොල්ලන්ට. මම නම් ඇල් වතුර තමයි දැම්මේ. මේ විදිහට මුලින් මේ වතුර ටිකට අපි ජෙලටින් මේසේ හැඳි එක ටික ටික එකතු කරගන්න. එකපාර එකතු කරගන්න එපා, නැත්නම් ජෙලටින් ටික කැටි වෙන්න බලනවා. ඒ නිසා පරිස්සමට මේ විදිහට ටික ටික වතුර ටිකට ජෙලටින් ටික එකතු කරගන්න. ජෙලටින් වලිනුත් ඔයගොල්ලෝ හොඳ බ්‍රෑන්ඩ් එකක් තියෙන ජෙලටින් එකක් පාවිච්චි කරන්න. ඔයගොල්ලෝ මේ හදන ෆොන්ඩන්ට් එක කේක් කවර් කරන්න පුළුවන් විදිහට තමයි මම හදන්නේ. ඒ නිසා හුලං වැදිච්ච නැති, කල් පැනපු නැති හොඳ බ්‍රෑන්ඩ් එකක් තියෙන ජෙලටින් එකක් පාවිච්චි කරන්න අමතක කරන්න එපා. මේක අපි තව විනාඩි 2-3ක් පැගෙන්න තියෙනවා. මේ තියෙන්නේ විනාඩි 2-3කට පස්සේ ජෙලටින් ටික. අපි ඊට පස්සේ මේක ඩබල් බොයිල් කරගන්න තමයි හදන්නේ. ඔයගොල්ලන්ට මයික්‍රෝවේව් එකක් තියෙනවා නම් ඒකට අපි මේ ඩබල් බොයිල් කරන ටික අමුද්‍රව්‍ය ටික ඔක්කොම දාලා දිය කරගන්න පුළුවන්. මයික්‍රෝ එකක් නැති කෙනෙක්ට මේ විදිහට ඩබල් බොයිල් කරලා අපිට මේක හදාගන්න පුළුවන්. මම මුලින්ම ජෙලටින් ටික හොඳට කැටි නැති වෙනකන් දිය කරගන්නවා මේ විදිහට. ඔයගොල්ලෝ මේක දිය කරගනිද්දි කැට මොනවා හරි තිබුණොත් අනිවාර්යයෙන්ම අයිසින් එකට දාලා අනා ගන්න වෙලාවට පෙරලා තමයි ගන්න ඕනේ. මේ විදිහට හොඳට පොඩ්ඩක්වත් ජෙලටින් කැට නැති වෙනකන් මේක ඩබල් බොයිල් කරගන්න. ඔයගොල්ලෝ ලිපේ තියලා මේක ඩබල් බොයිල් කරගන්නවා නම් එතකොට ලිපේ රස්නේ ටිකක් වැඩිනේ. එතකොට මේ ජෙලටින් ටික විතරක් ලිපේ තියලම ඩබල් බොයිල් කරගන්න. ලිපේ තියෙනවා කියන්නේ ඩබල් බොයිල් කරලා තියෙන යට භාජනේ ඔයගොල්ලෝ ලිපේ රස්නෙන් තියලා ඩබල් බොයිල් කරගන්නවා නම් ජෙලටින් ටික දිය කරගත්තට පස්සේ ලිපෙන් බාලා ලිප ඕෆ් කරලා ඒ රස්නෙට ග්ලිසරින් ටිකයි ලික්විඩ් ග්ලූකෝස් ටිකයි දාලා දිය කරගත්තා නම් ඇති. දැන් මගේ මෙතන මම උණු වතුර දාලා කරන නිසා ගොඩක් රස්නේ නැති නිසා මම ඔක්කොම එකට දාලා තමයි ඩබල් බොයිල් කරගන්නේ. මොකද ලික්විඩ් ග්ලූකෝස් කියන්නේ ගොඩාක් රත් වෙන්න අවශ්‍ය දෙයක් නෙමෙයි. අපේ ෆොන්ඩන්ට් එක ගොඩාක් හයි වෙන්න බලනවා ලික්විඩ් ග්ලූකෝස් එක ගොඩාක් රත් වුණොත්. ඔයගොල්ලෝ දන්නවා ෆොන්ඩන්ට් අයිසින් එක හදන්න ගොඩක් අමාරුයි. ඉතින් ගොඩක් අයට ඒ වගේ තැන් වැරදුනහම තමයි අයිසින් එක හරියට හදාගන්න බැරි වෙන්නේ. ඒ නිසා මේ විදිහට ග්ලිසරිනුයි ලික්විඩ් ග්ලූකෝසුයි දාලා ඒ තුනම හොඳට එකට කලවම් වෙනකන් අපි මේ විදිහට මේක හොඳට දිය කරගන්නවා. දැන් ඔන්න පේන වෙද්දි මම එක පොඩ්ඩක්වත් මුකුත් නැති වෙනකන් ඊටික හොඳට මික්ස්චර් වෙනකන් මම දිය කරගත්තා. දැන් මම මෙතනදී ආමන්ඩ් එසෙන්ස් 2-3ක් මේ මිශ්‍රණයට එකතු කරගන්නවා. මොකද මම ඔයගොල්ලන්ට කිව්වා මේක මම හදන්නේ කේක් කවර් කරන්න හදන ෆොන්ඩන්ට් එක. ඔයගොල්ලන්ට ඩමීස් කවර් කරන්න ගන්නවා නම් මේ රෙසිපි එකම ඔයගොල්ලන්ට පුළුවන් ග්ලිසරින් එකතු නොකරගෙන මේ විදියට හදාගන්න. එතකොට ඔයගොල්ලන්ට මේ ෆොන්ඩන්ට් එකම ඩමී කවර් කරන්න භාවිතා කරන්න පුළුවන්. මම මෙතෙන්දී ආමන්ඩ් එසෙන්ස් ටිකක් එකතු කරගත්තේ අපි කන කේක් එකට අයිසින් එකේ රසයක් ගන්න ඕන නිසා. දැන් මම මේ වගේ භාජනයකට අයිසින් ටික දාලා අපි හදාගත්ත මිශ්‍රණය දාලා අනා ගන්නවා. මේ බෝල් එකට ඔයගොල්ලන්ට පොඩ්ඩක් මාව ටිකක් හරි බටර් ටිකක් හරි ගා ගන්න පුළුවන්. ඇලෙන එක අඩු කරගන්න.
හොඳට මතක තියාගන්න මේ වගේ අයිසින් එක දානකොට ටික ටික දාලා කරන්න. එකපාර කලබලේ අයිසින් ගොඩ දාගෙන මේ අයිසින් එක හදන්න බෑ. හරිම ඉවසීමෙන් හිමීට තමයි අයිසින් සුගර් එකතු කරන්න ඕනේ. දැන් මේ අපි ඩබල් බොයිල් කරගත්ත මිශ්‍රණය රස්නේ පිටින්ම එකතු කරන්න එපා. ටිකක් රස්නේ අඩු වෙනකන් ඉඳලා තමයි මම එකතු කරගත්තේ. මම ඔයගොල්ලන්ට කිව්වා මේ අයිසින් එකට රස්නේ ටිකක් අගුණයි. ෆෑන් එක දාලා කරන්න එපා. ගොඩක් රස්නේ තැනක ඉඳන් හදන්න එපා. රස්නේ අඩු ෆෑන් නොදා තියෙන තැනක තමයි අපි මේ අයිසින් එක හදන්න ඕනේ. ඒකේ රස්නේ ටිකක් අඩු වුණාට පස්සේ තමයි මේ විදිහට අපි ටික ටික අයිසින් සුගර් දාලා කලවම් කරගන්නේ. මුල් ටිකේ ටිකක් ලික්විඩ් ගතිය වැඩි නිසා මම මේ වගේ රබර් ස්පැචුලා එකක් පාවිච්චි කරනවා. ඔයගොල්ලන්ට හැන්දක් හරි ලී හැන්දක් හරි මේ වගේ ස්පැචුලා එකකින් මුල් ටිකේ අයිසින් සුගර් ටික ටික දාලා අනා ගන්න පුළුවන්. අපි ඊට පස්සේ මේ කැලෙන ගතිය ටිකක් අඩු වුණාට පස්සේ තමයි ෆොන්ඩන්ට් මැට් එකකට හරි ඔයගොල්ලෝගේ ටයිල් එක උඩට හරි ග්‍රැනයිට් එකක් උඩට හරි දාලා මේක හදා ගන්න පුළුවන්. අනික තව දෙයක් මතක තියාගන්න මේ අයිසින් එක කියන්නේ දේශගුණයේ අනුව වෙනස් වෙන අයිසින් එකක්. ඒක තමයි ගොඩක් අයට මේක හදා ගන්න අමාරුයි කියන්නේ. ඔයගොල්ලෝ ඉන්න පළාත අනුව, ඔයගොල්ලෝ ඉන්න කාමරයේ උෂ්ණත්වය අනුව අයිසින් සුගර් යන අඩු වැඩි ප්‍රමාණයක් වෙන්න පුළුවන්. ඉතින් මම දල වශයෙන් අයිසින් සුගර් ඔයගොල්ලන්ට කිව්වේ 700ක් 800ක් විතර වගේ ගන්න කියලා. ඒ ප්‍රමාණය ඔයගොල්ලෝ ඉන්න පළාත අනුව එක්ක වැඩි වෙන්නත් පුළුවන් අඩු වෙන්නත් පුළුවන්. ගොඩාක් රස්නේ දවසක නම් අයිසින් සුගර් අඩුවෙන් යන්නේ. ටිකක් තෙතමනේ තියෙන තැනක් නම් උතර වහින තැනක් නම් අයිසින් සුගර් කොහොමත් වැඩිපුර යනවා. සාමාන්‍යයෙන් මේ හදන අයිසින් ප්‍රමාණයෙන් මේ රෙසිපි එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් කේක් කිලෝ 1.5ක් විතර වගේ කවර් කරන්න. සාමාන්‍යයෙන් අපි මේ ෆොන්ඩන්ට් හදනකොට කිලෝ 1ක් හෝ 1.5ක් හදනවා නම් ෆොන්ඩන්ට් ටිකක් වැඩිපුර තමයි හදාගන්නේ. මොකද ගානටම හදාගන්නේ නැහැ. ඒක කවර් කරනකොට නැත්තම් අපිට අපහසුයි. ඒ නිසා මේක රෝල් අවුට් කරගන්නකොට අපි කේක් එකට වඩා අඟල් 5ක් විතර වැඩිපුර තමයි රෝල් අවුට් කරගන්නේ. එතකොට අපිට මේක ලස්සනට කේක් එක උඩින් දාලා හොඳට ස්මූත් කරන්න පුළුවන්. මම ඒක වෙනම වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට අරගෙන එන්නම්. කේක් එකක් කවර් කරන්නේ කොහොමද ෆොන්ඩන්ට් අයිසින් එක දාලා කියලා. මේ විදිහට හොඳට බෝල් එක පොඩ්ඩක්වත් නැති වෙනකන් අයිසින් ටික අනලා ගන්න. දැන් මම මේ ෆොන්ඩන්ට් මැට් එක උඩට දාලා ආයෙමත් අයිසින් සුගර් ටික ටික දාලා අනා ගන්නවා. මේ විදිහට හොඳට අයිසින් ටික එකතු වෙනකන් මේ විදිහට අතින් තද කරන ගමන් අයිසින් ටික එකතු කරගන්න. මෙතනදී ඔයගොල්ලන්ට කලරින් දාගන්න මේ අයිසින් සුගර් දාන වෙලාවටම එකතු කරගන්න පුළුවන්. එතකොට අනකොට මේ ෆොන්ඩන්ට් එකට එකම පාටක් දාගන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලෝ තව පාට එකතු කරගන්නවා නම් මුලින් අයිසින් එක හදාගෙන ඉවර වෙලා කලරින් අන්තිමට එකතු කරන්න පුළුවන්. පාට පාට ඒවා එකතු කරගන්න තියෙනවා නම් මේ තනිකරම ෆොන්ඩන්ට් එකටම එක කලර් එකක් විතරක් දානවා නම් මේ වෙලාවටම කලරින් දාලා අනා ගන්න. ඒක එතකොට ඔයගොල්ලන්ට පහසුයි. මම මේකේ අන්තිමට පෙන්නන්නම් කොහොමද කලරින් එකතු කරගන්නේ කියලා. අනික ගොඩක් අය මේක ඇලෙන්නේ නැති පදම වෙනකම් අයිසින් සුගර් එකතු කරගන්නවා. එහෙම වුණාම තමයි ගොඩක් වෙලාවට අයිසින් සුගර් ගොඩාක් වැඩි වෙලා මේක හරියට රෝල් අවුට් කරගන්න බැරි වෙන්නේ. ඒ නිසා ඔයගොල්ලෝ ටිකක් මේක ටිකක් කැලෙන මට්ටමින් තියලා නතර කරන්න අයිසින් සුගර් දාන එක. ඔන්න ඔය විදිහට අලලා බලනකොට ඇලෙන්නේ නැත්තම් ඒ පදම හරිය මේ විදිහට චුට්ටක් අරගෙන ඔයගොල්ලෝ පොඩ්ඩක් කඩලා බලන්න. එතකොට මේ විදිහට පොයින්ට් අවුට් වෙනවා නම් අයිසින් එකේට අයිසින් සුගර් දාන ප්‍රමාණය හොඳටම ඇති.
දැන් මේක හොඳට ආවරණය කරලා පැත්තකින් තියාගන්න. මොකද මේ අයිසින් එක ගොඩක් ඇරලා තිබ්බොත් මේක ඉක්මනින් ක්‍රැක් වෙන්න බලනවා. දැන් මේ විදිහට කලරින් එකතු කරගන්න. ලික්විඩ් කලර්ස් එකතු කරාද චුට්ටක් ආයෙත් එතන නිසා icing sugar ටිකක් දාලා අනා ගන්න. ෆොන්ඩන්ට් අයිසින් වල හුඟක්ම සුදු ජෙල් කලර්ස් ඔයගොල්ලෝ දන්නවා වෙළඳපොලේ තියෙනවා. ලික්විඩ් කලර්ස් වගේම ජෙල් කලර්ස්. ඉතින් ෆොන්ඩන්ට් අයිසින් වලට වඩා සුදුසු වෙන්නේ ජෙල් කලර්ස් පාවිච්චි කරනවා නම්. දැන් මෙහෙම චුට්ටක් ඇලෙනවා නම් අපි icing sugar ටිකක් දාලා එක කලර් එකක් හදාගන්න. මෙහෙම ටික ටික අනනකොට අපිට අවශ්‍ය ඒ කලර් එක එනවා. ඉතින් සාමාන්‍යයෙන් අපි මම ඒකයි කිව්වේ ෆොන්ඩන් එක හදාගන්නකොට icing sugar ටිකක් අඩුවෙන් දාගන්න. එතකොට අපිට අවශ්‍ය වෙලාවට ටිකක් ආයෙ එකතු කරගන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ මෙහෙම අනද්දී icing sugar නිකන් හරි වැඩි වෙලා මේක roll out කරගන්න බැරිව ගියොත් ඔයගොල්ලෝ කලින් ඩබල් බොයිල් කරලා හදාගත්ත ලික්විඩ් එකම ආයෙමත් ඒ වැඩිපුර icing එකතු කරගත්ත icing bowl එකට ඒ ටික දාලා ආයෙ අනා ගන්න ෆොන්ඩන් ගුලිය විසික් කරන්නේ නැතුව. දැන් මේ අපිට අවශ්‍ය ප්‍රමාණයට කලරින් එක ආවා. මේ බලන්න. ওই විදිහට තමයි අපි ෆොන්ඩන් එකකට කලරින් එකතු කරගන්නේ. මම දැන් හිතනවා ඔයගොල්ලෝ ෆොන්ඩන්ට් අයිසින් එක නිවැරදිව හදන්න ඉගෙන ගත්තා කියලා. ඒ වගේම මගේ තව වීඩියෝස් බලන්න ඕන නම් මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. මගේ වීඩියෝස් හොඳ නම් යාළුවොත් එක්ක බලන්න share කරන්න, like කරන්න, ඔයගොල්ලෝගේ වටිනා අදහස් පල්ලෙහෙන් comment කරන්න. අපේ this cake Facebook page එක like කරන්න, Instagram follow කරන්න, TikTok follow කරන්න, online cake course group එකටත් එකතු වෙන්න අමතක කරන්න එපා. එහෙනම් ආයෙමත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.